රයිට් වණකම් අයිබෝවන් ඔන්න නසුබුරු පදි අදත් ආවා ඔයාලත් එක්ක එකතු වෙන්න අලුත් පාඩමක් අරගෙන. හරි. අපි මේ නිතර දෙවේලේ කතා කරනවා, දකිනවා අපිට අවශ්‍ය පාඩය කියන 2 වසර, 3 වසර, 4 වසර, 5 වසර එතනින් එහාට උඩට යනකම්. හරි. එතනින් ඉහළ ශ්‍රේණි වලට යනකම් අපි දෙමළ ඉගෙන ගන්න තාක්කල් අපි දෙමළ භාෂාවත් එක්ක ජීවත් වෙන තාක්කල් අපට වැඩිපුරයි කතා කරනකොට නේ සමාජයේ ඉන්නකොට අපිට වැදගත්ම වෙන එක කොටාසයක් තියෙනවා මේ කුරුල්ලෝ නැත්නම් පක්ෂීන් කියලා කියනවා. හරිද? හැමෝටම ලේසින විදිහට මේ පක්ෂීන් ටික අද මම කියලා දෙන්නම්. මේ කුරුල්ලෝ ටික, මේ කුරුල්ලෝ වර්ග ටික කොහොමද දෙමළෙන් කියන්නේ කියලා මම ඔයාලට අද කියලා දෙන්නම්. හරි? කුරුල්ලන්ට නැත්නම් පක්ෂීන්ට අපි කියනවා පරවැයිකල් කියලා. නේ? පරවැයිකල් කියලා කියනවා. හරි. එතකොට මෙන්න මේ කුරුල්ලෝ ගත්තාම අපිට ඉස්සරව මතක් වෙනවා ලස්සන කුරුල්ලෙක්. කොළ පාට, රතු පාට බෙල්ලේ මාලයක් තියෙන නේ. හවුද? කිලි. කවුද? කිලි. කවුද කිලි කියන්නේ? කිලි. කිලි කියන පුතා ගිරවා. නේ? කිලි කියනවා කවුද? ගිරවා. ඊළඟට මේක මොකද්ද? කාහම්. මොකද්ද? කාහම්. කාහම් කියනවා කාහම්. කාහම් කියනවා කපුටා. කවුද? කපුටා. ඊළඟට දැන් කළුත් එක්කම ළඟින් යන පාට මොකද්ද? සුදු පාට. අර වෙලේ තනි කකුලෙන් ඉන්න උපාසකයා කවුද? තනි කකුලෙන් ඉඳන් ඉන්න. කවුද? ඕකා නේ සුදු පාට. අපි කොකාට කියනවා කොක්කු. මොකද්ද? කොක්කු. කොක්කු කියනවා කොකා. ඊළඟට පුරා. පුරා කියනවා පරවියා. කවුද පුරා කියන්නේ? පරවියා. නේ? පුරා කියන්නේ පරවියා. රයිට්? ඊළඟට මයිනා. මොකද්ද? මයිනා. මයිනට අපි කියනවා මයිනා කියලා. සිංහලෙන් මයිනා. ඊළඟට අර උදේ පාන්දරට කෑ ගහනවා නේද? කුක්කුකූ කියලා. කවුද කුක්කුකූ කියන්නේ? කුකුලා. නේ? කුකුලට අපි කියනවා සේවල්. මොන බල්ද? සේවල්. ඊළඟට අවුරුද්දට කෑ ගහන්නේ මොකಾದ? අවුරුද්දට කෑ ගහන්නේ? කවුද? කුයිල්. කවුද මේ කුයිල් කියන්නේ? කවුද බබා මේ කුයිල් කියන්නේ? කොහා. කවුද? කොහා. ඊට පස්සේ තව ඉන්නවා ලස්සන ඇඳුමක් තියෙන. හරිම ලස්සන ඇඳුමක් තියෙන සතෙක් ඉන්න ලොකු පිල් තියෙන. කවුද? මොනරා.
මොනරට අපි කියනවා මයිල් කියලා. කවුද? මයිල්. මයිල් කියන්නේ කවුද? මොනරා. හරි. මයිල් කියන්නේ මොනරා. ඊළඟට අපිට බිත්තර දෙන්නේ කවුද? බිත්තර දාන්නේ කවුද? කවුද? කෝලි. කවුද? කෝලි. අර ඉන්දියා ටීම් එකේ ඉන්නව නේද? විරාජ් කෝලි කියලා. මෙතන කෝලි කියන්නේ විරාජ් කිකිලි නෙමෙයි හොඳේ. ඒක යාගේ නම. මෙතන කෝලි කියන්නේ කවුද? කිකිලි. කවුද? කිකිලි. නේ? කෝලි කියන්නේ කිකිලි. හරි? කියන මාත් එක්ක කිලි ගිරවා කාහම් කපුටා කොක්කු කොකා පුරා පරබියා මෙයිනා මයිනා සේවල් කුකුලා කුයිල් කොහා මයිල් මොනරා කෝලි කිකිලි. මම මේ පැත්තෙන් තව වචනයක් ලියන්න. හරි? මං හිතන්නේ හැමෝටම පේනවා. හවුද? හරි? ආන්දෙයි. මොකද? ආන්දෙයි. ආන්දෙයි කියලා කියනවා බකමූණා. නේ? ආන්දෙයි කියන්නේ කවුද? බකමූණා. ඊළඟට වාතු. කවුද? වාතු. වාතු කියනවා පුතා තාරාවා. මොන රාවාද? තාරාවා. නේ? ඊළඟට අන්නම්. මොකද? අන්නම්. අන්නම් කියනවා අපි හංසයාට. අන්නම් කියන්නේ කාටද? හංසයාට. හරි. එතකොට මෙන්න මේ පැත්තේ දීලා තියෙන අපි නිතරම භාවිතා කරන කුරුල්ලෝ ටික. නේ? මේ පැත්තේ දීලා තියෙන අපි නිතරම භාවිතා කරන කුරුල්ලන්ගේ නම් ටික අපිට නිතරම දකින්න ලැබෙන කුරුල්ලන්ගේ නම් ටික තමයි මෙන්න මේ පැත්තේ තියෙන්නේ. මෙන්න මේ නමය ලේසිය මතක තියාගන්න මම ඔයාලට කියලා දෙන්නම් කවියක්. හරි? ලේසිය මතක තියාගන්න මම ඔයාලට කියලා දෙන්නම් කවියක්. හරි? කියමු මාත් එක්ක. කිලිගිරවා කාහම් කපුටා කියන කිලිගිරවා කාහම් කපුටා කොක්කු කොකා පුරා පරවියා කියන කොක්කු කොකා පුරා පරවියා මෙයිනා සේවල් කුකුලා කියන මෙයිනා සේවල් කුකුලා කුයිල් කොහා මයිල් මොනර කිකිලි කෝලි කුයිල් කොහා මයිල් මොනර කිකිලි කෝලි. හරිද? හරි. මාත් එක්ක මුල්ලා. හරි? කිලිගිරවා කාහම් කපුටා කොක්කු කොකා පුරා පරවියා මෙයිනා සේවල් කුකුලා උයිල් කොහා මයිල් මොනර කිකිලි කෝලි. හරි? තේරුණාද? හරි. එහෙනම් ඔන්න අද අපි ඉගෙන ගත්ත මොකද්ද? කුරුල්ලන්ගේ පාඩම. කුරුල්ලන්ට මොකද්ද කියනවා කිව්වේ? පර වෙයි හල්. පර වෙයි හල් කිව්වේ කවුද? කවුද පපා පර වෙයි හල් කිව්වේ? ආ කුරුල්ලෝ. කවුද? කුරුල්ලෝ තමයි පර වෙයි හල් කියලා කිව්වේ. හරි? කිලි කියන්නේ ගිරවා, කාහම් කියන්නේ කපුටා, කොක්කු කියන්නේ කොකා, පුරා කියන්නේ පරබියා, මයිනා කියන්නේ මයිනා, සේවල් කියන්නේ කුකුලා, කුයිල් කොහා, මයිල් මොනරා, කෝලි කියන්නේ කිකිලි,
මේ පැත්තේ ඉන්නවා ආන්දෙයි. ආන්දෙයි කියන්නේ බකමූණා. ඊළඟට මෙතන ඉන්නවා වාතු. වාතු කියලා කියන්නේ තාරාවා. මෙතන ඉන්නවා අන්නම්. අන්නම් කියන්නේ හංසයා. හරි. ඔන්න වචන 12ක් දුන්නා. මෙන්න මේ පක්ෂීන් ටික දෙක ශ්‍රේණියේ සිට 11 ශ්‍රේණිය දක්වාම සහ එතනින් එහාට හැමෝටම වැදගත් දෙමළ ඉගෙන ගන්න ආස කට්ටිය හැමෝටම වැදගත් මේ පුංචි එකයක් විතරයි. ඒ කියන්නේ පක්ෂීන් කියන කොටස විතරයි. හරිද? තවත් පක්ෂීන් ගොඩක් ඉන්නවා. ඉතින් මේ ටික අපි නිතර භාවිතා කරන නිසා මෙන්න මේ වචන ටික මම ඔයාලට දුන්නා. හරි. එහෙනම් අද මේ පාඩම අපි මෙතනින් අවසන් කරමු. තවත් මේ වගේ ලස්සනට ලේසියට දෙමළ හැමෝම කියනවා අමාරුයි කියලා. මම කියන්නේ අමාරු නැහැ. හරිද? හරියට ඉගෙන ගත්තොත් අමාරු නෑ. ඉතින් ලේසියෙන් හරියට දෙමළ ඉගෙන ගන්න ඕන නම්, ගෙදර ඉඳලම දෙමළ ඉගෙන ගන්න ඕන නම් ඔන්න අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. මේ වගේ ලස්සන වැදගත් වීඩියෝ ටිකක්, වැදගත් පාඩම් ටිකක් ඔයාලට ඉදිරියේදී බලා ගන්න පුළුවන්. එහෙනම් හැමෝටම සුබ දවසක්. ආයුබෝවන්. වණක්කම්.